ඉතිහාසය සම්පූර්ණයෙන්ම බොරු. සංස්කෘතිය සම්පූර්ණයෙන්ම බොරු. හොඳට තේරුම් ගන්න ඕක. වෙන එකක් තියා සෞඛ්‍ය පාඩමත් බොරු. ඔය ඉස්කෝලේ පොඩි කාලේ ඉඳලා දරුවන්ට උගන්වන සෞඛ්‍ය පාඩම බොරුවක්. කොහොමද බොරු කියන්නේ? සෞඛ්‍ය පාඩම නිකන් එකයි හොඳේ. අනිත් ඒවා ඔක්කොම ගිය ගිය ඉතින් වෙලා යනවා. මේ දැන් ඔබ ඉගෙනගෙන තියෙන සෞඛ්‍යය. කැල්සියම් බහුලම ආහාරය මොකද්ද? ඈ? හාල් මැස්සෝ. ඇත්තද? පට්ටපල් බොරු. එංගලන්තෙට හාල් මැස්සෝ තමයි. ඇයි ඒ? අර වැටේ මුරුංග නැති නිසා. අදටත් සෞඛ්‍ය පොතේ තියෙන්නේ ඕක. හැබැයි ලෝකේ වැඩියම කැල්සියම් බහුලම ආහාරය වැටේ මුරුංග. අදින්න හදාන මුරුංග. කොළ. දැන් ඔබට තේරෙනවද? ඒ කියන්නේ අපි කවදාකවත් අපේ රටට ගැලපෙන සෞඛ්‍ය එකක් හදලා තියෙනවද? ඒක හදලා ඔක්කොම ටික දීලා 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 අපි බටහිර බෙහෙත් ටික බොන බටහිර ක්‍රමයට ජීවත් වෙන මිනිස්සු බවට පරිවර්තනය කරලා තියෙනවා. ඉතිහාසය මොකද්ද කරලා තියෙන්නේ? ඉතිහාසය ලංකාවේ ඉතිහාසයක් මොකෙත් නෑ. ලංකාවේ දැන් පොඩි කෑලි කෑලි ඇති. මට එහෙම කියන්නේ නෑ කියන්නේ නෑ. පොඩි කෑලි කෑලි ඇති. නමුත් ඕක නෙමෙයි අපි ඉතිහාසය. ඉතිහාසය සම්පූර්ණ මහා දැවැන්ත ඉතිහාසයක් තියෙන.